සෑයේ හුණු පිරියන් කිරීමේ විපාක තමයි උපනෝපන් ජීවිතේ චර්ම රෝග හැදෙන්නේ. සෑය ඈතකට බබලන්නේ යම්සේද සෑයක හුණු පිරියන් කරපු කෙනා දිව්‍ය මිනිසුන් අතර ඉපදෙද්දී බොහෝසේ බබලනවා. එහි විපාක සෑයකට වැලි කැටයකින් හෝ සම්බන්ධ වෙච්ච අය සෑයේ කොටස්කරුවන් බවට පත් වෙනවා. පින්වතුනි, සෑයක් සුද්ධ කළොත්, බෝධියක් සුද්ධ කළොත් ඒකේ පින තමයි සසරේම මානසික ලෙඩ හැදෙන්නේ නෑ. ඒ පින්වන්තයාට අපේ බුද්ධ ශාසනය නිවන් දකින තුරු උපනෝපන් ජීවිතයක කවදාවත් අබ ඈටයක තරම්වත් හමේ බිබිලක් ඇවිල්ලා නෑ කියනවා. සෑය සුද්ධ කරපු පින. ඔහුට මතකයි කියනවා එදායින් පස්සේ සංසාරේ ගත කරපු ජීවිතවල සමහර වෙලාවට කැලෑවල යද්දී කටු උඩ අඩිය තියෙනවා කියනවා. කටු අනිත් පැත්තට හැරෙනවා කියනවා. සෑයක කටු ඉවත් කරපු පින හැම පැහැපත් උපනෝපන් තැන බබලනවා එයා. චෛත්‍ය සුද්ධ කිරීමේ බෝධි සුද්ධ පවිත්‍ර කිරීමේ පින එයයි.